මාතර දෙවිනුවර වැල්ලමඩම් ප්‍රදේශයේ මත්ස්‍ය වෙළඳපොළට යාබදව පිහිටි පාලමයට බුර්කාවක් පැළඳ සිටින කාන්තාවක් යම් භාණ්ඩයක් ඇතතිව සිටින ආකාරයක් දැක්වෙන සිතුවමක් නිර්මාණය කර ඇති බව සොයාගෙන තිබෙනවා. මිනිසු නිරන්තරයෙන්ම ගැවසෙන මෙම ප්‍රදේශයේ මෙවැනි නිර්මාණයක් කළේ කවුරුන්ද යන්න පිළිබඳව මේ වන විට සැකයක් මතුව තිබෙන අතර ගන්දර පොලිසිය විසින් මේ පිළිබඳ විමර්ශන ආරම්භ කර තිබෙනවා. කලාත්මක ස්වරූපයක් සහිතව නිර්මාණය කර ඇති මෙම සිතුවම දහවල් කාලයේ සිදුකිරීම අපහසු බැවින් රාත්‍රී කාලයේදී සිදුකරන්නට ඇති බව ප්‍රදේශවාසීන් ප්‍රකාශ කළද මෙවැනි සිතුවමක් එක් රාත්‍රියක් තුළ ඇඳනිම කළ අයයි සිතීම අපහසු බවයි ඇතමුන් ප්‍රකාශ කරන්නේ. එසේම මෙම සිතුවම දහවල් කාලයේ නිර්මාණය කළේ නම් ගම්වැසියන් නිරන්තරයෙන් පාලම හරහා ගමන් කරන නිසා සිතුවම අඳින අය හඳුනා ගැනීමට අවස්ථාව තිබූ බවද ප්‍රදේශවාසීන් සඳහන් කරනවා.